Jahuta production. Hello. Good morning. ඔව් ඔව්. How are you? I am fine, thank you. ආප්පු අවුලක් නෑ අවුලක් නෑ. ගමේ කොල්ලෝනේ. මොකද්ද බං ඒ කිව්ව හරුපේ? ඒ ඇත්තටම මොකද්ද බං උඹ අර කිව්වේ? ඒව මේ උඹලා වගේ ගොඩේ උන්ට තේරෙන්නේ නෑ නේ බං. This is business මචං. උඹලා ගස්සලා බං මට තේරෙන්නේ නෑ බං. මේක අපි ළඟ භාෂාව. අපේ භාෂාවෙන් කතා කරපන්. Bro, bro, I am very sorry bro. ආයෙ කතා යකෝ කිව්වනේ. ලබ්බා තේරෙන්නේ නෑ. No, no, listen to me brother, listen to me. උඹලා නින්දාවක් බං උඹලා අපේ මේ රටට උඹලා. හරි බ්‍රෝ, මං මේ මෙතනට උදේ පාන්දරම කම්සුනේ ඇයි කියලා ඔයා දන්නවද? ඔයා දන්නවද කියන්නකෝ ඇයි කියලා? මං මෙතනට උදේ පාන්දර ආවේ අද අපි ක්‍රිකට් අතප්පේ කරනවද කියලා අහන්න. අඩ සුපිරිනේ බං. කලින් කියන්න තිබ්බනේ. නෑ බ්‍රදර්, ඔයා නිකමට හිතන්නකෝ. ඒ දවස්වල ඔයා කොහොමද ප්ලේ කරේ කියලා. අර පොල්ල උඩින් පැනලා දුවද්දි අර රන් රන් පුදුම හැකියාවන් ඔයාට ඒ දවස්වල තිබුණා. නිකමට හිතන්න. ඔයා අද ප්ලේ කරොත් හෙට තියෙන මැච් එකට කොච්චර හයියක් වෙනවද? Bro, listen to me bro. Listen to me. Come with me bro. Hello thanks මගේ එක. ඉංග්‍රීසි මට චුට්ටක් පුළුවන්. Thanks. උඹ මට මගේ අතීතේ මතක් කරා මචං. That's my boy. This my ගොඩයා ගොඩයා. ඒක තමයි. ඇත්ත මචං. ඇත්ත ඇත්ත. Let's go. යමු මචං. යමු. අද කොල්ලමු. ලෙවල් එකේ ගිය අද පයින් යමු. එකවර. Okay, let's go, let's go. අද අනිවාර්යෙන් රැස් වීම. පොඩ්ඩක් මගේ ඉස්සරහම දෙන්න මචං. මචං. ඌට මොකද්ද බං වෙලා තියෙන්නේ? අඩ මොකෝ අවුල? උඹ මට ඒක කිව්වා බං. ඒක නැතුව ඉන්න බෑ බං මට. ඕනේද එපාද ඕනමද? අඩ උඹලට මාව ආතල් එකක්ද බං? ආතල් නෑ විහිළුවක් කරේ. විහිළුවක් කරේ. මල්ලි කොල්ලෝ මෙච්චරද බං ඉන්නේ? නෑ නෑ බං තව කොල්ලෝ දෙන්නෙක් එනවා ඒක පොඩ්ඩක් ඉඳපන්. උඹ මට කිව්වා බං මෙතන ටූර්නමන්ට් එකක් තියෙන්නේ හරි හරි පොඩ්ඩක් දැන් මං මගේ වැඩ දාලා මල්ලි ආවේ. හරි හරි බං හරි පොඩ්ඩක්. වැඩ තියෙනවා මල්ලි මේ ඉක්මනට ඔය කරන්න ඕනේ හොඳේ. වෙලා ඉන්න බෑ. Afternoon, salam alaikum, ellorum namaste all of you. ලොලි හිතවතුනි හිතවතුනි අපිට දැන් සීන් එන්නේ තල් ජොට්ටන් නම් ගමේ බයිජුන් ඩාස් ටීම් එකයි. ඒ ඒ අත කඩලා බෝල දාන්න බෑ. ටීම් එකේ කැප්ටන් ගැන කෙටියෙන්ම හැඳින්වුවොත් නිහතමානී යටිගේ මැදි රත්තරන් වගේ ඉමිටේෂන් මනුස්සයෙක්. ඒ වගේම ඉතුරු ක්‍රීඩකයන් ගැන මං ඔබලට හඳුන්වන්න තමයි හිටියේ. ඒ වුණාට උන් ගැන හඳුන්වලා කිසි පලක් නෑ. තේරුමක් ඇත්තෙම නෑ. උන් ඇවිල්ලා අමු හෝතම් බූති. පන්දු යොමු කරනවා. ඔව් පිතිකරු පාර කරන අම්මට උඩු. ඒ මොකද ඒ උනේ බොලේ. එක පොල්ලේ දෙක එල්ලේ කූවට එක පොල්ලේ දෙක ඉල්ලේ වගේ මට පෙනී යන්නේ ක්‍රීඩා ලොල ස්පෝර්ට් හිතවතුනි හිතවතියනි මල කෙළියයි අම්මට කෙල. ලෝලි හිතවතුනි හිතවතිනි මේ බයිජුන් ඩාස් ටීම් එක කියන්නේ හරිම සෞඛ්‍ය සම්පන්න ටීම් එකක්. කොටින්ම කිව්වොත් අර කුකුරක්වත් කටේ තියන්නේ නෑ. දැම්මා. ඉවරයි. මැද පොල්. Out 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 out. නෑ නෑ මේක කොහෙද අවුට්? ඇයි මොකද මොකද කියන්නේ මොකද කියන්නේ මොකද ඔය කවුද? කවුද ඉන්නේ? ගහනවා බලාගෙන ඉන්නේ. මට අපි මේක සාමදානෙන් බේරමු සාමදානෙන් බේරමු. No fight bro, no fight. ඒ මූ බලපන් මොකද කියන්නේ මොකද කියන්නේ? පිච් එක වැඩි කරපන්. හා ඔය තියෙන්නේ.. සඳක් වෙලා මැනරම් පහන් කළ යළින් දොරෙන් මුතුමල් මදක් පමා නොවියන් පුදන්නකො වෙදන් ගිලේ මුතුරන් සඳක් වෙලා මැනරම් පහන් කළ යළින් දොරෙන් මුතුමල්.